තාලෙට පොඩියක් ඕන අපේ දාලා ඕනේ. තව සබ් එකට පොඩියක්. ඉතින් මේ නැටුමට අපි සහභාගි වෙලා තියෙනවා වික්සන්, ඒ වගේම දුර්මිත්, ගමන්, ලුසිෆර් සහ ඩාන්සර් කියන අපේ ආදරණීය යාළුවෝ ටික ලෑස්ති වෙලා ඉන්නවා. ජබරදස්ත වේගයක් තිබෙනවා. මේ සුමග අපි පේනවද? ඒ සියලුම වාදක හරි අපූර්වව තරණය කරමින් ඔහු ඒ විදිහට ගමන් කරනවා. ඊළඟට අපේ කමෙන්ට් යාළුවා සූදානම්ේ හරි වේගයෙන් ලස්සනට කලබලය තිබෙනවා අපේ ස්ටුඩියෝ එකේ. බලන්න ඒ වාදක එකින් එක සැමම තරණය කරමින් හරි අපූර්වව ඔහු ගමන් කරනවා. දැන් මෙතන විශේෂ දෙයක් සිද්ධ වෙනවා මේ බලන්න දැන් මේ අපේ අපේ එතන බාලකයනේ මේ අපේ යවන්නේ. නමුත් දැන් මෙතන තනියෙන් තමයි මේ බාලකය ජය ගන්නේ. ඒක තමයි දැන් ඉස්සරහ පුරුදු වුණොත් දෙයක්. ඔවුන්ට ඒ මහ ලොකු දෙයක් නෙවෙයි. ඔවුන් තනියම ඔවුන් දන්නවා කරන්න ඕනේ මොකක්ද, කළ යුත්තේ කුමක්ද කියලා ඔවුන්ගේ මනසේ අවබෝධය තිබෙනවා. එයයි අපිට හැකියාවෙන් පෙන්වන්නේ. මෙන්න හරි අපූර්වට යාළුවෝ ටික භාජනයකට තරණය කරනවා. අපූර්වයි නේද යාළුවෝ? හොඳයි. හරි සම්බන්ධ කරගන්න මොකද මෙතන අපි දෙන්න කරොත් අපි දෙන්න එන්නෙත් මෙයාලත් එක්ක. මොකද එතන ගනුදෙනුවක් තියෙනවා වෙන්න පුළුවන්. ඒ නිසා ඒ අංක තහඩු වටේට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා පරිස්සමෙන් බලලා අපි බලමු ඉලක්කම් මෙයා අඳුරනවද? කොතරම් දුරට ගණිතය පුළුවන්ද කියන එක අද බලමු. මෙයා කොහොමද අපේ ස්පෝට් යාළුවා අපිට පෙන්නන්නේ අංක 10 වෙනි එක කොහොමද කියලා අපිට වෙන අවස්ථාව බලාන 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 අපි තුනක් ගානක් හදන්න යනකොට පොඩි වෙලාවක් ගන්නවා. ඒ වෙලාවත් අරගෙන තමයි අපි මේ අද අංක 10 ළඟින් ඉඳගත්තා. ඒක හරියද සුමන්? මං හිතන්නේ මොකක් හරි වංචාවක් සිද්ධ වුණා කියලා මට හිතෙනවා. දැන් අපි පුංචි යාළුවා කොහොමද අර කණාවට ගණන් හරියනව නේද මේ අපිට වගේ? එහෙම යාළුවාට උනාද දන්නේ නෑ. අමාරුවේ දාන්න කැමති අය අත උස්සන්න බලන්න. දාමු අමාරුවේ අපි. කැමති නේද? එහෙනම් අපි එකතු කිරීමද අඩු කිරීමද වැඩි කිරීමද දෙන්නේ? දෙමු අපි විසඳන්න බැරි එකක්. කැමති නේද? කැමති කෙනෙක් අංකයක් කියන්න. අපි එකතු කිරීමක් හරි අඩු කිරීමක් හරි. ඔන්න ඔයාලට අවස්ථාව. අංක 3. 3 අපි එකතු කරනවද අඩු කරනවද? කැමති දෙයක් කියන්න. එකතු කරමු. තුනට කීයක්ද? අපි අඩු ගාණක් කියමු අංක 10යි තියෙන්නේ. තුනට තුනක්. මෙන්න අපි පුතෙක් අවස්ථාව දෙනවා. සම්පත් මාමා දෙන්න අභියෝගය. තුනට තුනක් එකතු කරන්නට අවස්ථාව තිබෙන්නේ. බලමු යන ගමන් ගණන් හදන් තුනක් තුනයි හයයිද? හැබැයි දැන් නම් ටිකක් ගණන් දන්නවා වගේ. එහෙම නේද? දැන් නම් එකතු කිරීම හරි. නමුත් මෙයාට අඩු කරන්න හරි වැඩි කරන්න හරි පුළුවන්ද කියලා බලමු පොඩ්ඩක්. දැන් අපි අමාරුවේ දාන එක හොඳටම දාමු. අද අනිවාර්යෙන් මෙයා අමාරුවේ දාමු. අනිවාර්යෙන්ම. බලමු අඩු කිරීමක් දීලා එහෙනම් කොහොමද වැඩේ කරගන්නේ කියලා. හැබැයි අපිට නම් කැල්කියුලේටර් එකක් ඕනේ. අංක 5. අංක පහෙන් අර පැත්තෙන් අහන්න බලන්න අපි කීයද අඩු කරන්න කියලා කැමති දෙයක්. අංක පහෙන් දෙකක් අඩු කරන්න කියනවා. ඔන්න ස්පෝට් අභියෝගයක් තිබෙනවා. අඩු කිරීමක්. අංක 5 අඩු කිරීම අංක 2. උත්තරේ කියන්න එපා. එයා හදාගනි. එහෙම හදාගත්තොත් හරියට ඕන අද හෙල්ලෙන ලස්සන අප්පුඩියක්. මේ එස්.එස්. ජයසිංහ ක්‍රීඩාංගණයේම හෙල්ලෙන්නට අප්පුඩියක් ඕනේ. ඔන්න අවස්ථාව. පහෙන් දෙකක් නේද? පහෙන් දෙකක්. පහෙන් දෙකක් තුනයිද? ඕනේ හයියෙන් තව අප්පුඩියක්. ගල්කිස්ස හෙල්ලෙන්න. හොඳයි. ඊළඟට අපි මොකද්ද? අපි දැන් මෙතන අපි සූදානම් කරලා තියෙනවා කඩුලු පැරකීමේ තරගයක්. අද විශේෂත්වයක් තියෙනවා බෝම්බිකතුමාගේ. ඒ මොකද්ද? අද බලමු අපි අන්තිමට මොකද්ද වෙන්නේ කියලා මේ ඉසව්වේ. අනිවාර්යෙන්ම. මෙන්න පුංචි යාළුවෝ අපි දන්නවා ඔයාලා ගොඩක් ආසයි ඕන තැනකින් පැනලා දුවන්නට. ඔයාලා වගේම තමයි පුංචි යාළුවනේ. මේ යාළුවෝ ඔයාලා වගේම තමයි පොඩි ළමයි ගොඩක් ආසයි. ඔයාලා වගේම තමයි හැසිරෙන්නේ. හැබැයි හරි විනයක් තිබෙනවා, කීකරුකමක් තිබෙනවා. මොකද ඔයාලගේ තුනක මෙතන කඩුළු ටිකක් එක සමානව තිබෙනවා. පුංචි රටාවක් මවන්න උත්සාහ කරනවා මෙන්න මේ යාළුවාගෙන්. හරි අපූර්වට ඔහු රැල්ලක් ගමන් කරනවා වගේ එකින් එක කඩුල්ල හරි ලස්සනට පැනගෙන එනවා. අපි බලමු ඒ විදිහට ඒ යාළුවා පැනගෙන යනකොට අනිත් යාළුවෝ ටිකත් මේ ලස්සනට මේ වැඩේ කරයිද කියලා. වෙන අවස්ථාව බලන් ඉන්නට ඔයාලා සියලු දෙනාටම හරි කලබල යාළුවෝ ටිකක් ඉන්න පේනවද? පුදුම කලබලයක් තියෙන්නේ. ඔයාලට මේ සංදර්ශනය පෙන්නනකන් එයාලට ස්පාසුවක් නෑ. ඒ තරම්ම මොකද අද දවසේදී මගේ පුංචි ළමයි වෙනුවෙන් පුංචි ළමයිගේ ලෝක ළමා දිනය වෙනුවෙන් ජාතික රූපවාහිනිය ගල්කිස්ස මහනගර සභාව එකට එක්ව සංවිධානය කරන මේ සංදර්ශනය අපූර්ව අවස්ථාව වෙන දරා ගන්නට වෙන අවස්ථාව වෙන යාළුවෝ ටික ලස්සනට අපූර්ව දර්ශනයක්. ජජස් මාමා. ඔන්න දැන් ඔය ඔක්කොම බලා ගන්නකො දැන් මොකද්ද වෙන්නේ කියලා. එතනින් පස්සේ අපි කිව්වා තරගයක් තියන්න සූදානම් කියලා. වෙන යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. මේ යාළුවෝ දෙන්නා එකට එකතු වෙලා කඩුළු පැනීමේ තරගයක් තියෙන දුන්නා. කවුද බලමු ජයග්‍රාහකයා, කාගේද වේගෙ වැඩි? මෙන්න බලා ගන්න අවස්ථාව තිබෙනවා. එකමුතුකම තරග නීති රීති මේ සියල්ල ඔවුන් හරියාකාරව පිළිපදිමින් තමයි අද දවසේදී තරගයට එකතු වෙන්නේ. බලන්න යාළුවෝ දෙන්නෙක් එකම එක වගේ. වෙන අවස්ථාව 1 2 3යි. මෙන්න 1 2 3 ජයග්‍රහණය. එක්කෙනෙක් කඩුල්ල මග හැරෙන නිසා ඔහුට ජයග්‍රහණය හිමි වෙන්නේ නෑ. ඒ නිසා අනිත් යාළුවාට හරි ලස්සන පොඩියක් තමයි තෑග්ගක් විදිහට. ජයතිස්ස මාමා මෙන්න මේකත් අපි මතක් කරන්නට ඕනේ. මොනතරම් තෑගි භෝග දුන්නත් වැඩක් නෑ. ඔය හදවතේ මේ මාමා කිව්වා වගේම අපි පුංචි දුව පුතේ මේ වන විටත් බණ්ඩාරනායක අන්ත්‍යාගාරික ගුවන්තොටුපළේ ඉඳලා අනිකුත් සෑම සියලු තැන්වලම අපි මේ මත්ද්‍රව්‍ය නිවාරණයට අනුයුක්තව මේ සුළුකින් රාජකාරී කරනවා. අපි බලමු කොහොමද සුළුකින් ලබා අපි මත්ද්‍රව්‍යයේ තියෙන වහලුමක් හොයාගන්නේ. එහෙම නැත්නම් පාර්සලයක් හොයාගන්නේ කියන එක පුංචි නිදර්ශනයක් පමණයි අපි දෙන්නේ. ඔබට සජීවීව මත්ද්‍රව්‍ය සහිත යමක් අපි එක් බදුනකට අයත් කරා. නමුත් අපි සුනඛයෙක් ලබා මේ බදුන් සියල්ල පරීක්ෂාවට ලක් කරමින් අනතුරුව අපිට ඔහු කුමන ඉඟියක්, කුමන සංඥාවක්, කුමක් හෝ දෙයක් ලබා දෙයිද? මෙන්න මේක තමයි අපි සජීවී දර්ශනයක් විදිහට ඔයාලට පෙන්වන්න හදන්නේ. පුංචි දුව පුතාලගේ දැන ගැනීම පිණිස මෙන්න අපි දන්නවා ඒ වහලුමට ජයතිස්ස මාමා යම් කිසි දෙයක් එකතු කරා. ඒ එක්කාසු කරපු තැන ඔහු නිවැරදිව හඳුනාගෙන ඔහු සංඥාවක් ලබා දෙනවා තමන්ගේ සගයාට. මෙන්න මෙතන තමයි මොකක් හරි දෙයක් තියෙන්නේ. ඔයා මට හොයන්න කියපු දේ මෙන්න මේ වහලුමේ අඩංගුයි. ඔන්න ඔය වගේ අපි එයාලගේ සුවඳත් සමග හැකියාවත් සමග එකට එකාසු කරගෙන අපි මේ රටේ මත්ද්‍රව්‍ය උවදුර තුරන් කරන්නට මේ යාළුවන්ගෙන් දායකත්වය ලබා ගන්න ඔය. ඔන්න ඔය විදිහට කියන එක තමයි අපි පෙන්වන්නට මේ සංදර්ශනයට උත්සාහ කරේ. මොකද පුංචි යාළුවන්ට ඒක දැක බලා ගන්නට පුළුවන්. මෙතන සහයෝගය අවශ්‍යයි. මොකද මෙහෙම වුණොත් අපිට මේ සංදර්ශනය අරගෙන යන්නට බෑ ජයතිස්ස මාමා. මොකද අපිට මේකේ බාධාවක්. ඇත්තටම අපි කිව්වා මේ අපේ ඉන්න ආදරණීය සුනඛයෝ ඉතාමත් දරුණුයි. ඒක නිසා ඇතුළට එන්න එපා කියලා. නමුත් මෙතන මේ දේ සිද්ධ වෙනවා අපිට මේක කරගෙන යන්න බැරි වෙනවා. ඒ කෙනෙක් මං වෙන තාත්තයි පුතයි දෙන්නම ඇවිල්ලා වගේ. මේ මොකක් හරි මොකද මහත්තයා උස්සන්න. ඉතින් ඔයාගේ පොඩි එක්කෙනා ඉන්නවා නෑ අරන් යන්නකෝ මෙතන. නේද ඔයාගේම පොඩි එක්කෙනාද? නෑ හැබැයි තාත්තගේ පුතේ සම්බන්ධතාවයක් නම් පේන්නේ නෑ එතන. මටත් ඒක තමයි මොකක් හරි දෙයක් විශේෂ දෙයක් සිද්ධ වෙනවා මේක. පුංචි දුව පුතේ අපි ඉස්සෙල්ලා කතා කරා ආරක්ෂාව ගැන. ගෙදර දොරේ ආරක්ෂාවට මේ විදිහට අපේ යාළුවා ගේ දොර ආරක්ෂා කරනකොට ඊටත් වැඩිය අපි සමාජයේ සිදුවන අපරාධවලට අපි කොතරම් රැකවරණයක් දෙනවද? ඒ අපරාධ මඩින්නට අපේ විශේෂිත වූ කණ්ඩායමක් ඉන්නවා. ඔවුන් කොතරම් මෙහෙයක් දරනවද? ඔවුන්ගේ විශේෂ හැකියාව මත ඔබට අපට සාමය උදා කරන්නට ඔවුන් වෙහෙස මහන්සි වී කටයුතු කරනවද? ඇත්තටම බෝබේ මම මෙතන සිද්ධ වෙන්නේ එක්තරා දරුවෙක් පැහැර ගැනීමක් තමයි සිද්ධ කරන්නේ. ඊට පස්සේ ගොඩ නැගිල්ලක් ඇතුළට අරන් ගිහිල්ලා මොහුව ගැට ගහනවා. ගැට ගහන එක තමයි මේ සිද්ධ වෙන්නේ. ඉතින් අපි මේ ඒ කියන්නේ මේක සමාජ අපරාධයක්. කෙලින්ම කියනවා නම් සමාජයේ වෙන අපරාධ මේ වගේ අපරාධ වෙනවා අද වෙනකොට ඔවුන් උත්සාහ කරලා තියෙනවා පුංචි දුව පුතේ කුඩා ළමයෙක් පැහැරගෙන ගිහිල්ලා ඔහු සිර කරලා ඒ ගොඩනැගිල්ලක් තුළ ඔහු යම්කිසි සීමාවකට සිර කරලා ඔහුගේ ජීවිතය හානියකට ලක් කරන්නට ඔවුන් කටයුතු කරන බවක් තමයි අපිට පෙනෙන්නේ. අපි ඒ සඳහා විශේෂයෙන්ම මේ මුදවා ගැනීම රෙස්කියු ටීම් එකක් අපේ ඉන්නවා ඩොග්ස් ලගේ. ඉතින් අපි ඒ සඳහා අපි විශේෂයෙන් පුහුණු කරලා තියෙනවා අපේ එන්සෝ සුනඛයා. ඉතින් අද විශේෂ දර්ශනයක් විදිහට තමයි මේ අපි මේක පෙන්නන්නේ. දැන් ඔයා ඒ විදිහට ජයතිස්ස මාමා කිව්වට දැන් අර ඇතුලේ ගොඩනැගිල්ල හිර වෙලා ඉන්න ළමයාට බලන්න ගින්දරත් එකතු කරනවා. දැන් ගිනි එකතු කරාම මුළු ගොඩනැගිල්ලම එකවර ගිනි ගන්නවා. ඇතුලේ ඉන්න ළමයා අත් දෙක ගැට ගහලා තියෙන එළියට එන්න බැරි විදිහට. දැන් ගිනි ගොඩනැගිල්ලට ගින්දර එකතු වුණාට පස්සේ ඔහුගේ ජීවිතේට හානියක් වෙනවා අනිවාර්යයෙන්. එතකොට ඉස්සෙල්ලාම ඇවිල්ලා මොකද කරන්න ඕනේ? ඔව්, අනිවාර්යයෙන්ම මේ දරුවගේ ජීවිතේ බේර ගන්න තමයි අපිට ප්‍රධානම අවශ්‍යතාවය තියෙන්නේ. මං හිතන්නේ මෙතන කවුරු හරි ඉන්නවද මෙයා බේර ගන්න පුළුවන් කෙනෙක්? ඇතුළත මිනිස් ජීවිතයක් සිර වී තිබෙනවා. කරදරයක් වෙන තැනක අපිට කියන්නට බෑ. ඒක මොන විදිහටද කියන්න බෑ. හැබැයි දැන් මොහු උදව් ඉල්ලලා කෑ ගහනවා. මිනිස් ජීවිතයක් සිර වුණ තැනක බේරා ගන්නට උදව්වට වෙන්න අවශ්‍ය ප්‍රථම දේ මොකද ජයතිස්ස මාමා දැන් කරන්නට ඕනේ? මේ එන්සෝ සුනඛයාත් විශේෂයෙන්ම මේ මුදවා ගැනීම කණ්ඩායමට පුළුවන් ඕනම තැනක සිර වෙලා සිටින ඕනම ගිනි බාධකයක් ඕනම දෙයක් ජයගෙන තම ස්වාමියා බේරගෙන තමගේ දරුවන් එම සිර වෙලා සිටින දරුවන් බේරා ගැනීමේ හැකියාවක් ඒ සුනඛයින් තියෙන විශේෂයෙන්ම ඔවුන්ගේ තියෙන ඉව තමයි මේ සඳහා යොදවන්නේ. මේ ගමන වේගවත් පාරක් කරන ලකුණු 4යි හැකියාවක් දැන් ක්‍රීඩකයාට හතර සීමාවෙන් එදිනෙක ඒ අවසරයෙන් ලකුණු 4ක් ලැබෙනවා. තරගයේ ප්‍රථම පන්දුව තමයි යොමු කරේ. විදර්ශනයේ සූදානම් දෙවන පන්දුව යොමු කිරීමට පන්දු දෙකක් ගවා ගන්නට ඕන ජයතිස්ස මාමා. මේ තරගයේ බලමු කොහොමද කරන්න කියලා. මෙන්න රිවර්ස් පාරක් එල්ල කරනවා ප්‍රබල උත්සාහයක්. පන්දු රකින ක්‍රීඩකයා උඩ පන්දුවක් විදිහට පරිවර්තනය කරගන්නට නමුත් ගිලිහී යනවා. උඩ පන්දුව හානියක් නෑ පිටිකරුවාට. අවසරයි තුන්වන පන්දුව යොමු කිරීමට. වේගවත් පාරක් එල්ල කරනවා හතර සීමාවේ පසු කරමින් පන්දුව ඇදී යනවා. ලකුණු 4ක් සමග ලකුණු 8ක් හිමි වෙනවා එම කණ්ඩායමට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි. එක් කඩුල්ලක් පමණයි ඉතුරු දෙවන ගවා ගන්න බලමු. නැවතත් යොමු කරනවා පන්දුවක් වේගවත් පාරක් එල්ල කරනවා. ඉතාමත්ම වේගයෙන් පැමිණ පන්දුව එක. පිටියේ පොඩි වෙනසක් වෙලා තියෙනවා අපේ පුහුණු මහත්මයා. ගිනිය පන්දු රකින්නා ස්ථානගත කරන තිබෙනවා. සූදානම් නැවතත් පන්දුවක්. උඩ පන්දුවක් ලෙස පරිවර්තනය දැවී යනවා. අපි බලමු දැවී යනවද කියලා අපි. මිනි තුරුල්ලුමක් දැන් දැවී යාම ප්‍රකාශයට පත් කරනවා. ඔහුගේ දැවී යනවා. අවසාන කඩුල්ල. අවසාන කඩුල්ල තමයි. හොඳ අවස්ථාවක්. බලමු අවසාන කඩුල්ලට අවසාන කඩුල්ල කඩුල්ලක් හොයාගත්තොත් තරගයේ ජයග්‍රහණය කඩුළු රකින කණ්ඩායමට. වෙන අවස්ථාවක්. බෑට් එක වෙනසවලා දැවී ගිය ක්‍රීඩකයෙක් විදිහට සටහන් කරනවා ජයතිස්ස මාමා ඒ අවසරයෙන් තරගයේ ජවය ඉලක්කය සියල්ල සපුරන්න ඔහුට අවස්ථාව. දැන් වින්සන් නැමැති බෙල්ජියන් මැලනොයිස් වර්ගයේ නායක සුනඛ යාළුවා සූදානම් අවසාන අංගය හදවතේ නොමැකෙන මතක සටහනක් විදිහට මෙලෙස එක් කරගන්නට සටහන් කරගන්න ඔබේ දෑස් ගානේ.